Welcome යාළුවනේ, ඔන්න අදත් ඔයාලට සුපිරි ටොපික් එකක් කියලා දෙන්න ආවේ 100%ම නොමිලේ TV බලන්න පුළුවන් විදියක් ගැන. මං කලින් වීඩියෝ එකේ කිව්වා මේක කියලා දෙනවා කියලා. අපි බලමු කොහොමද කරන්න කියලා. නෙට්වර්ක් පොඩ්ඩක් ස්ලෝ ගණන් ගන්න එපා ඔයා. මේ චැනල් එක සබ් කරන් යන්න කට්ටිය හොඳේ. සපෝට් එකක් දෙන්න. අපි මේක සර්ච් කරගන්නවා මෙන්න එහෙම බ්‍රවුසර් එකට ගිහිල්ලා TV Garden මේ තියෙන්නේ බුලේ සර්ච් කරපු. ඔව් අන්න බොඳ අන්න එහෙම. මේ ඇප් කියලා තියෙන ලයිව් වෙලා තියෙන අපි ගාඩන් එකට යමු. මම පෙන්නන්නම්. ඔන්න ඔය තමයි මේ පළවෙනි වෙන වෙබ්සයිට් එක. අපි යමු ඕකට. ඔව් මම ගියා. ගණන් ගන්න එපා. Problem. ඊට පස්සේ මෙන්න මෙහෙම ලෝක බෝලයක්. මෙන්න මේකෙන් අපිට පොඩි චූන් එකක් ගන්න පුළුවන්. මේ බලන්න කරකිව්වම කැරකෙන හතර වටෙන් එනවා. ඔහොම ඔහොම කැරකෙන. මේකේ කරකවල කරකවල අපි ලංකාව හොයාගන්න පහු වුණ මෙන්න මෙහි. ඒ තියෙන මුතු ඇටි. ඇටි, අමුතු ඇටි. මෙන්න තියෙන. මෙහෙම සූම් කරලා අපිට බලන්නත් පුළුවන්. සූම් කරා කියලා Google Map එකේ වගේ එන්නේ නෑ මේ. මේ නිකන් පසල් ටිකක් වගේම තමයි. ඔන්නම ලංකාව උඩ ක්ලික් එකත් මේ වැරදුනා මට. ලංකාව ඕන. මේ මොන මගුලක්ද? පොඩ්ඩක් සූම් අවුට් කරලා බලමු. ඉන්දියා එපා. අන්න ඔය කිත ගාවට ලංකාව ගමු. අන්න එහෙම. ඔන්න ආවා චැනල් ටික. ඔය තියෙන ලංකාවේ තියෙන සිංහල චැනල් ඔක්කොම මෙතන තියෙනවා. මේ අපිට Dialog TV, Theo TV, Dash TV වගේ ඒවා ගැන, ඒ වගේ ප්‍රොවයිඩර්ස් ලගෙන් ගද්දි සල්ලි ගෙවන්න ඕනේ. එහෙම ගෙවීමකින් තොරව භාවිතා කරන්න පුළුවන්. මං ඔයාලට එකක් දාලා පෙන්නන්නම් මෙතනින්. ඔන්න කැමති එකක් සිරස බලමු. ඔන්න ඔහොම ලෝඩ් කරගන්න. මේ තියෙන බඩු ආයත කිරීම. කැදැල්ලට සෙනසුරාදා උදෑසන 11ට. මෙතන අපිට මෙන්න සූම් කරගන්නත් පුළුවන්. බල හවුලේ ඉඳලා ගේම් දීලා එකට හිටගත් එක පාවලා දෙන්න එපා පොඩ්ඩ බැරිච්ච ගමන්. මගේ ඇස් මානෙන් එහා තියෙන කිසි දෙයකට පැටලෙන්න එපා. ඔන්න ඔහොම බලන්න පුළුවන්. හැබැයි මේකේ අර මේ පේන මානේ ඉන්න. වීව් තියෙනවා ඔයාට කියන්න. ඩයලොග් වීව් ඇප් එකේ වගේ කතා කරන්න අමාරුයි. ඉතින් අම්මා එන්න. පහුගිය වැඩසටහන් එහෙම නම් බලන්න බෑ. ලයිව් බලන් යන්න පුළුවන් නම් ගෙදර ටීවී එකේ බලන්න. ඒ කාලෙම ඉවර වුණා. තාමත් මං ආදරේ කියලා හිතනවා නම් ඒක ඔයාගේ මෝඩකම. ඊට පස්සේ ඕකේ තව චැනල් තියෙනවා. පෙර ජය වේවා. TN. ඔය දැඩ දැඩ ගාලා දාන සුණන් වල ලෝඩ් වෙනවා. ජාත්‍යන්තයේ බෞද්ධ නාලිකාව බෞද්ධ රූපවාහිනිය. ස්වර්ණවාහිනී. මේ සිල්වත් වෙන ඔය වගේ බලන්න පුළුවන්. සීයට ආමන්ත්‍රණය කරන පප්පා සීයා කියලා. ඒ ආදරේට එහෙම නේ සීයේ. සීයේ දැන් රිදීගම මේ රිදි විහාරය ගැන කතා කරද්දී අපි දැක්කා මේක ලස්සන බුදු පිළිමයක් ශිලාලේඛන මේ හැම දෙයක්ම මේ තුළ අන්තර්ගත වෙනවා. හරි යාළුවනේ, මේ වගේ වීඩියෝ තවත් බලන්න මාත් එක්ක එකතු වෙලා ඉන්න. මාත් සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ එක නම් ලයික් එකක් දාගෙන යන්න. පෙරහැර මංගල්‍ය. Thank you. Goodbye..